ගයිස් ඔන්න බලන්න මේ පරයෙක් ඉන්නවා, මෙයාට පියාඹන්න බෑ. පියාඹන්න බෑ කියන්නේ සාමාන්‍යයෙන් පොඩි දුරක් ගිහිල්ලා බිමට වැටෙනවා. දැන් මෙයාගේ ලෙඩේ මොකද්ද කියලා අපි තාම දන්නෙත් නෑ. ඉතින් අල්ලන්න පුළුවන්. බලමු පොඩි උත්සාහයක් දාලා අල්ලන්න පුළුවන්ද කියලා. පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක් ඉන්න මං ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ ඉන්නේ ඒ පරෙයියා. මෙන්න මෙයාගේ ලෙඩේ මොකද්ද කියලා අපි තාම හොයාගෙන නෑ. මෙයාට පියාඹන්න බෑ. ඔයාලා කවුරු හරි දන්නවනම් මෙන්න මෙයාගේ ලෙඩේ මොකද්ද කියලා ඒකට දෙන්න පුළුවන් බෙහෙත් මොන හරි තියෙනවා නම් අපිට පොඩ්ඩක් දැනුවත් කරන්න පුළුවන් නම් මෙයාව ජීවත් කරවන්න පුළුවන්. ඇත්තටම මම පරෙයි හදලා නැහැ. මේ ඒ නිසා මම දන්නේ නෑ මෙයාට මොනවද ඕන බෙහෙත් ජාති කියලා. දැන් මෙයා එහෙම මෙයාට ඉඳගෙන තමයි බැරි. දැන් උඩට ගියපුවාම මෙයා ආයි බිමට මේ බානවා. ඒ කියන්නේ වැටෙනවා. එතකොට දැන් මෙයාට ඒ තියෙන ලෙඩේ මොකද්ද කියලා අපි දන්නේ නෑ. බෑ මෙහෙම අවුලකුත් නෑ. ලොකුවට අවුලක් පේන්න පිහාටුවක්වත් කැඩිලා එහෙම එකකුත් නැහැ. මෙයා අපි ආයෙ තිබ්බ තැනින් තියමු. මොකද මේ අපි පහසුව සඳහා මොකද එයා හිටපු තැනනේ. මේ ඉතින් මේ මෙයාගේ මේ ලෙඩේ සම්බන්ධව පරෙයි කවුරු හරි දන්නවා නම් පොඩ්ඩක් කියන්න අපිට උඩ මෙයා ජීවත් කරවන්න පුළුවන්..